Hello friends! අද අපි අරගෙන ආවේ Sense Pavilion Hotel එකේ day out package එක ගැන විස්තර. මේ තමයි ඔයාලට හම්බ වෙන welcome drink එක. ඉතින් ඔයාලා මේ වගේ රූම් එකක් බුක් කරගන්නවා නම් මේ රූම් එකේ ඩබල් සයිස් බෙඩ් එකක් තියෙනවා. ඒ වගේම මිරර් එකයි ටේබල් එකයි තියෙනවා. මේ වගේ ඔයාලගේ ඇඳුම් එහෙම දාගන්න පුළුවන් විදියට කබඩ් එකක් තියෙනවා. ඉතින් මේ වගේ TV එකක් තියෙනවා. ඉතින් මේ රූම් එකේ ප්‍රයිවට් බැල්කනිස් තුනක්ම තියෙනවා. ඔයාලට ඒවත් යූස් කරන්න පුළුවන්. ඉතින් මේ තමයි මේ රූම් එකේ බාත්රූම් එක. හොට් වෝටර් ෆැසිලිටිස් එහෙමත් මේ රූම් එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි හොඳ ලස්සන විව් එකක් තියෙන සෙන්ස් පැවිලියන් එකේ පූල් ඒරියා එක. ඩේ අවුටින් පැකේජ් එකට පූල් එකත් ඉන්ක්ලූඩ් වෙන නිසා ඔයාලට පූල් එකත් යූස් කරන්න පුළුවන්. දැන් අපි බලමු ඔයාලට කරන්න තියෙන ඇක්ටිවිටීස් මොනවාද කියලා. ඉතින් සෙන්ස් පැවිලියන් එකේ ඩේ අවුටින් එකකට ආවොත් ඔයාලට වොලිබෝල්, ක්‍රිකට්, ඒ වගේම බැඩ්මින්ටන් ප්ලේ කරන්න පුළුවන්. එයාර් රයිෆල් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. අවුරුදු කාලෙට ජන ක්‍රීඩා එහෙමත් පවත්වන්න සෙන්ස් පැවිලියන් එකේ පහසුකම් සපයලා තියෙනවා. පේනවානේ කණාමුට්ටු. උන් කිරි පුළුවන්. දැන් අපි යමු සෙන්ස් පැවිලියන් එකේ ඩේ අවුටින් පැකේජ් එකට ලැබෙන ලන්ච් බුෆේ එකේ තියෙන්නේ මොනවද කියලා බලන්න. පැවිලියන් එකේ ලන්ච් බුෆේ එක රෙඩි වෙන්නේ මේ ඒරියා එකේ. ඉතින් ලන්ච් බුෆේ එකට රසවත් පම්කින් සුප් එකක් තිබුණා. වෙජිටබල් සැලඩ් එකක් තියෙනවා. මේ තියෙන්නේ ෆ්‍රයිඩ් රයිස්. ඉතින් බුෆේ එකට සෙට් මෙනු එකක් තමයි තිබුණේ. වෙජිටබල් චොප්සි එකක් තිබුණා. ඉතින් මේ තියෙන්නේ චිකන් ඩෙවල්, පපඩම් තිබුණා. ඒ වගේම චිලි පේස්ට් තිබුණා. ඉතින් මේ තමයි ඩෙසර්ට් එකට තියෙන ෆෘට් සලාඩ්. ඉතින් මේ සියල්ලත් එක්ක මේ පැකේජ් එකේ මිල වෙන්නේ per person රුපියල් 1750යි. ඉතින් ඔයාලා ඩේ අවුටින් එකක් ප්ලෑන් කරනවා නම් ලංකාවේ අඩුම මුදලට තියෙන මේ ඩේ අවුටින් පැකේජ් එකත් try කරලා බලන්න. මේ වගේ තවත් ලස්සන ට්‍රැවල් වීඩියෝස් බලන්න අපේ TikTok page එක ෆලෝ කරලා තියාගන්න. ගිහින් එන්නම්.